Hello friends, welcome back to my gameplay video. ඔන්න ඉතින් guys, අද මම ප්ලේ කරන්න යන්නේ Dot Theft versus එකේ තවත් එපිසෝඩ් එකක්. මං හිතනවා මේ ගේම් විතරක් ගේනවා guys, මොකද මේකේ මට views යනවා වැඩි. මං අර කලින් අන්ඉන්ස්ටෝල් කරා, දැන් ඉන්ස්ටෝල් කරලා ආයෙමත් සැරයක් ඉන්ස්ටෝල් කරා guys. අද මට මේකට views යනවා වැඩි. එහාට මට ඉතින් කවුරුත් ඉතින් කමෙන්ට් කරන්නෙත් නෑ මොනාද ගේන්න ඕනේ ගේම් ප්ලේ වීඩියෝස් එහෙමකුත් ඉතින් කමෙන්ට් කරන්නේ නෑනේ කවුරුත්. ඉතින් මට ගේන්න ඉතින් ගේම් එකක් හිතෙන්නෙත් නෑ. ඉතින් කවුරුත් කමෙන්ට් කරන්නේ නැති හින්දා මං දාන්නෙත් නෑ. මට හිතෙන එකක් දාන්න. මං හිතාගෙන ඉන්නවා ඉන්දුනීසියා එකේ එකක් දාන්න බලමු. බලමු බලමු. ඉන්දුනීසියා බලමුකෝ. රස්නේ ගයිස් අද දවසේ මාර විදියට රෙකෝඩ් කරන දවසේ අප්ලෝඩ් නම් කවද වෙයි දන්නේ නෑ ගයිස්. අර මං වෙලාව හදන්න දන්නේ නෑ, වෙලාව හදන්න දන්නේ කෙනෙකුත් ඉන්නවා නම් ප්ලීස් කමෙන්ට් මචං. ඒක තමයි මට කරන්නත් තියෙන කියන්නත් තියෙන්නේ. අද ඉතින් අපි පොඩි පොඩි දේවල් ටිකක් බලමු. මේ ගේම් එක රිවිව් කරේ නෑ. හරිද? අපි පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න බ්‍රේක් එකක් ගන්න, බ්‍රේක් එක. ගොඩක් අය දන්න තැනකට තමයි මම මේ එක්කයි යන්නේ. හරිද? ඒකනේ. හරිද? ගොඩක් අය දන්නවා මේ තැන ගැන. මෙන්න කෝ බං. අපි සොම්බිත් එක්ක වලියක් දාමු ගායිස්. හරිද? අපි සොම්බි එක්ක කෙලින්ම භීෂණය අදිමු ගායිස්. මෙන්න මෙතනට අපි කෙලින්ම ලොකේෂන් එක දාලා අපි කෙලින්ම ගායිස් එතනට යන්. අද ඉතින් වෙනස් දෙයක් කරන්න ඉතින් ගොඩක් වෙලාවට මං නිකන් ගේම් එකේ ඔහේ සැරි සැරුවා වගේ නේ කරේ. හරිද? ආයුධයක් නම් නෑ. අපිට වාහනෙන් තමා හප්ප හප්ප ඉන්නේ. නැත්තම් බෝම්බ දදා තමා ඉන්න වෙන්නේ. එහෙම නැත්තම් ඉතින් අපිට මැරෙන්න තමා වෙන්නේ සොම්බි. හරිද? අප්පට තියෙනවා. මං මේ කැරකිලා තියෙන්නේ මගේම එකේ ගාවට නේද? මට අමතක වුණා. හරිද ගායිස්? ඉතින් ඔය සවුන්ඩ් ඒ ගහ කැඩුනා ගායිස් මේ ගහ කැඩුන්නේ නෑ. මාර කේස් එක. මගේ සබ්ස්ක්‍රයිබ්ස් 9ත් ඇවිල්ලා ඉවරයි ගායිස්. ඉතින් සබ්ලා 10 ටාගට් එක තමයි සක්සස්ෆුල්. තියෙන ඉක්මනට මට සබ්ස්ක්‍රයිබ් කරලා සබ්ලා 10ත් අරන් දෙන්න. මේ වෙද්දි සබ්ලා 10 ඇවිල්ලත් දන්නෙත් නෑ. කොහොමද ඒ උඩින් ආවේ? ඒ වාහනේ කෙලින් වෙන්නේ නැද්ද? අයියෝ කෙලින් වෙන්න ගායි කෙලින් වුණ නැතුත් මං ඉවරයි ඉවරයි. නැගලා හරවගෙන හරවගෙන අර හරි ඔහොම ගාන්ට පාක් කළා. හරිද? ගාන්ට පාක් කරලා ඩේන්ජර් කියලා එකක් තියෙනවා ගායිස්. අපි ඔබමු. සෙකන්ඩ් 99 98යි වාහනේට නැග්ගා. අප්පට දෙඩි ඉවරයි. ඌ මරන්න මරන්න ගායිස් අපිට සල්ලි හම්බෙනවා. ගායිස් හරිද? පොඩි වෙලාවයි තියෙන්නේ අපිට මුන් ඉවර කරන්න. උන් වැදිච්ච ගමන් ඉවරයි බං. උන් නිකන් බොරුවට ඒ වෙඩි තියන්නේ කොහෙන්ද? ඒ ගායිස් වෙඩි තියනවා ගායිස්. කොහෙන් හරි වෙඩි තියනවා. කෝ කවුද වෙඩි තියන්නේ? ඒ ඌ අර වෙඩි තියන දුර ඉඳන් තියන්න බෑනේ නැත්තම්. අප්පොයි. ඒ කෝ සොම්බිලාගෙන් වෙඩි තියන එක. හරි හරි හරි. හරි. හරි හරි ඉවරයි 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 ඉවරයි. ආ එහෙම ගහනවනේ. ඒක තමයි වෙඩි තියන්නේ නෑ නේද? සොම්බි කොහෙද වෙඩි තියන්නේ? මටත් පිස්සුනේ. කෝ එන්න එන්න සලකන්න ඔබලා සියලු දෙනාට 400 ගාණක් ඇඩ් වෙලා ගායිස් කෙලින්ම. ඒ what the? What the? වර. හරි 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 පොල්ල ගමු, පොල්ල නෙවෙයි බෝම්බ ගමු. ඉවරයි. යන්න. ඉවරයි. ඉවරයි සෙට් එකම එතන ඉවරයි. දැන් පයින් ගන්න ගාන කන පැලෙන්නේ. ඔන්න නටන බෝම්බයක් දාන්නම්කෝ. දැන් ඔතන නට නට හිටපන් ඈ. හරි. එහෙනම් කොල්ලෝ අපි ගියා ගාන කන පැලෙන්න. ඒ ආයෙ එනවනේ ඉතින් මේ කරන්න බෑනේ. ගනින් මචං වාහනයක්. නැත්තම් මේක හරියන්නේ නෑ. කෝ මොකද්ද කරන්නේ? මුන්ට පිස්සුනේ. ඒ අපිට දුවන්න බෑනේ. ෂික්. මොකද පයින් ගහන්නේ? පයින් ගහන්න කන පැලෙන්න දෙන්නේ. හරි හරි. දුවපන් දුවපන්. කොහෙද මේ ඇත්ත එන්නේ? හරියට හරි. දිව්වා ගයිස්, දිව්වා දිව්වා. පාරේ වාහනයක් පේන දෙයක් වාහනේ නෑ. හරිද ගයිස්? ඉතින් සල්ලි නෑ, අපි පොරෙන් ගහලා මරමු දැන්. වර ගහනවා, අද්ද ගහනවා, අද්ද ගහනවා, අද්ද ගහනවා. කන පර පළ පලයන් ත පළ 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 කන පැලෙන්න ගහ පළ පළ පළ. මට හෙල්ත් එක නෑ. දුවපන් මචං දුවපන්. පණ එපා කියලා දුවපන්. පිටිපස්සෙන් එනවා. දුවපන් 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 දුවපන්. දැන් නම් ඉතින් පාර වාහනේ යයි. කෙලින්ම ගනින් බැකෝ. දෙන්නම් ජම්බු. දැන් වරෙන්. රිවර්ස්. ඉවරයි ඉවරයි ඉවරයි. දැන් සැප දාපන් ගිහින්. දැන් සැපද බොලගෙන් නම් පළිය කන්න සැප කනේ කන සාක්කුවේ නේ. මොකක්ද දන්නේ නෑ දැන් කියන්න ඉතින් එයාලට. කන පැලෙන්න දුන්නේ ගායිස් ඈ. කෙලින්ම කන පැලෙන්න දුන්නේ. අපි මේක උඩට නගිමුද? පුළුවන්ද නම් දන්නේ නෑ. පුළුවන් වගේ. පට්ටම පට්ට. හරි හරි. පට්ටම ඈ. අපි try කරමු කරමු කරමු. මොකද්ද බං කරන්නේ? නැගපන්. හරියන්නේ නෑ ගයිස්. ඊළඟට ගේන්න ඕනේ වීඩියෝ එක. හරිද? අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාපල්ලා. නැත්තං වැඩක් නෑ. කතා කරලා What the fuck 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 fuck. රෑ වෙගෙන එන්නේ. කවුද මල්ලි මේ බුවා? මල්ලි මේ කන පැලෙන්න ගාන්නේ හරි වාහනේ දීලා පාඩුවේ සල වගේ ගියේ නැතොත් දෙනවා කන පැලෙන්න. දැන් කියන්නේ ලොකු සීන්ද ඔයාලා ලොකු සීන්ද පොලිස් තරු නෙවෙයි අද පොලිස් තරු තුනම පත්තු කරනවා. ඇයි බයද ගයිස්, බයද? සොම්බීස්ලාට ෂොට් එක දුන්නේ. හරිද? මට අද ඕනේ ගයිස් පොලිස් තරු පහන් පත්තු කරගන්න. මට පට්ට ආසාවක් තියෙනවා මේ ගේම් එකේ මං කවදාවත් පොලිස් තරු පහ පත්තු කරගෙන නෑ. අච්චර අරම ප්ලේ කරයි කියලා. හරිද? නෑ මට අර පාස්වර්ඩ් ගාලා නම් පොලිස් තරු පහ පත්තු කරගන්න පුළුවන්. එහෙම පත්තු කළා වැඩක් නෑ. ඔරිජිනල් නිකන් ගන්න ඕන පොලිස් තරු පහක් මට. බ්‍රෑන්ඩඩ් තරු මචං. ආයේ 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 ආ දැන් නාලේ අප්පට සිරි. ඔව් කවුද වැඩ්ඩෝ? ඔව් පොලිස් වැඩ්ඩෝ නැද්ද අයියෝ? වරෙන් මචං. ඔය වැඩ්ඩෝ පොලිසිය නම් අපි පැඩ්ඩෝ ඈ පොලිසිය එක්ක කෙලින්නේ. පොලිසිය පප්පලා අප්පලට කෙලින්ම ගායිස් පොලිසිය පප්පලා අප්පලට දෙන්නවා. කෝ කෝ කොහෙද කොහෙද ඔය දේ වැඩ දාන්න කට්ටිය. ඔය වැඩ දාන්න කවුද? උදේ වැඩ දාන එක්කෙනා. කොහර වැඩ දාන එක්කෙනා. මට තෝ වල් බල්ලා හරි දෙනවා ජ ඔව් හරියට හරි දෙනවා ජම්බෝ කෙලින්ම. ගායිස් මොනාද ලොකු සීන්ද? ඉවරයිනේ ඉවරයිනේ. කවුද ගායිස් මේ ගේම් එක ඇදපු එක? පොලිස් තරු තුනයිනේ තාම. මොකද්ද බං? පහම ඔයන්කෝ පත්තු කොහමද තුනේදී ආදල් එක? මිනිස්සු ටිකක් මරලා පාර මැද යන උන්ට ආතල් එකක් දීලා. හරිද ගයිස්? ආතල් එකක් දීලා කෙලින්ම ගයිස් භීෂණය වනවා ගයිස් පතුරවන. පොලිසි ඉන්නෝ පරේ සෙට් එක අප්පට වීදුරු කුඩු ෆ්‍රෙන්ඩ්ස්. මොකද්ද දැන් කියන්නේ ඔයා? ඉවරයි. ෆ්‍රෙන්ඩ්ස් තැලිලා කුඩු වෙලා චොර වෙලා තියෙන්නේ. ෆ්‍රෙන්ඩ්ස් වාහනේ නම් පොලිස් ස්ථානයට ඇවිල්ලා මම දානවා පාට් එක. කාටවත් බය නෑ ගායිස්. පොලිස් ස්ථානෙටම ඇවිල්ලා දාන්නේ කෙලින්ම පාට් එක. කාට කියලා බය වෙන්නද? බැස්සා කෙලින්ම දිව්වා දිව්වා දුවපන් බං දුවපන් දුවපන් පලයන් උට්ට පලයන් බං එනවද? එච්චර උට්ටේ ඒ එනවා යකෝ. හරි බඩු තියෙනවා බඩු බඩු තියෙනවා. කෝ කෝ පොලිසිය අය නෑනේ. කෝ පොලිසිය? කෝ පොලිස්? අප්පට සිරි. හරි නේද? ඒ අර ඒ තට්ටේ ඇනෙනවා. ඒ ගායිස් මොකද්ද වෙන්නේ? මොකද්ද ගායිස් වෙන්නේ? වා අඩ් ෆක් මචං. වරෙන් උඹලා හිතුවද මං මේ එහෙම ඔය what the fuck lag වෙන්නේ ඇයි? වා අරේ කවුද සද්ද දාන්නේ ගහන කන පැලෙන්නේ. කවුද අඩේ මේ සද්ද දාන සිම්පංචියෝ සෙට් එක? ගාන හරි ගයිස් වීඩියෝ එක ඉවරයි වෙලා වැඩි වෙලා වැඩි.